හරි මේ වීඩියෝ එකේ මම ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයාගේ මොබයිල් ෆෝන් එක යූස් කරලා ලේසියෙන්ම තව Gmail එකක් ඔයාගේ ෆෝන් එකට ඇඩ් කරගන්න කියලා. මොකක් හරි හේතුවක් නිසා ඔයා හිතනවා ඔයාගේ මොබයිල් ෆෝන් එකට තියෙන Gmail වලට අමතරව තව Gmail එකක් ඔයාලට හදා ගන්න ඕනවා කියලා. එහෙනම් මේ වීඩියෝ එක ස්කිප් නොකර බලන්න මම කතා කරනවා කොහොමද ඔයා ලේසියෙන්ම තව Gmail එකක් ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඇඩ් කරගන්න කියලා. හරි මේ වැඩේ කරගන්නවට ආකාර කීපයක්ම තියෙනවා. ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තියෙන YouTube app එක, එහෙම නැත්නම් Google Map app එක, එහෙම නැත්නම් Gmail app එක, නැත්නම් Play Store app එක, මෙන්න මේ app හතරෙන්ම ඔයාලට පුළුවන් වෙනවා අලුතෙන් තව Gmail එකක් ඔයාගේ මොබයිල් ෆෝන් එකට ඇඩ් කරගන්න. හරි දැන් මම ඔයාලට කියලා දෙන්නම් මේ වැඩේ කරන්නේ කොහොමද කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Google Map app එක මෙන්න මෙතන තියෙනවා. මම ඒක මේ විදිහට ඕපන් කරගන්න. හරි මේක ඕපන් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා මගේ Gmail එකේ icon එක. මම ඒක මේ විදිහට ටච් කරන්න. හරි ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන්. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා ඊතලයක්. මම මේ ඊතලේ මේ විදිහට ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මගේ තියෙන Gmail හැම එකක්ම මේ විදිහට පල්ලෙහාට වැටෙනවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා add another account කියලා. මම ඒක මේ විදිහට ටච් කරන්න. හරි ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මැසේජ් එකක් දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන continue එක ටච් කරන්න. හරි මම ඒක ටච් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකටයි ඔයාලට කරන්න තියෙන වගේ Play Store එකේ එහෙම නැත්නම් App Store එකෙත් මෙන්න මේ විදිහටම වගේ icon එක ටච් කරලා මෙතෙන් එන්න මේ විදිහම තමයි මේ app වලින් කරන්න තියෙන්නේ. මම ඔයාලට තව ලේසියෙන් මේක YouTube app එකෙනුත් කරලා පෙන්නන්නම් මෙතෙන් එන්න විදිය. හරි මම මේකෙන් back වෙන්නම්. හරි දැන් මම කලින් වගේම YouTube app එක මේ විදිහට open කරගන්න. හරි ඒක open කරගත්තට පස්සෙත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන උඩින්ම තියෙනවා මගේ channel icon එක. මම ඒක මේ විදිහට ටච් කරන්න. හරි ඒක ටච් කරාට පස්සේ කලින් වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙනවා add account කියලා. මෙන්න මේකට මම මේ විදිහට යනවා. හරි එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් කලින් වගේම මට මැසේජ් එකක් එනවා. ඒ මැසේජ් එක මම කන්ටිනියු කරන්න. හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපි අර කලින් හිටපු තැනටම ආයෙත් ඇවිල්ලා තියෙනවා. මෙන්න මේ විදිහටම ඔයාලට මේක Play Store එකේ එහෙම නැත්නම් ඔයාගේ Gmail app එක use කරලා මෙතෙන් එන්න පුළුවන්. කොහොම හරි ඔයා මේ app හතරෙන් කැමති එකකින් මෙතෙන් එන්න. ඊට අමතරව තව settings වලින් ගිහින් ඔයාලට Gmail එක හදා ගන්න පුළුවන්. ඊට වඩා මේ වැඩේ ලේසියින්ද තමයි මම මේ විදිහට ඔයාලට කියලා දෙන්නේ. හරි දැන් මම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන create account කියලා තියෙනවා. මම ඒක මේ විදිහට ටච් කරන්න. එතකොට ඔයගෙන් අහනවා මෙන්න මේ විදිහට එකක් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන for myself තියෙනවා. අනිත් එක තියෙනවා මේක business account එකක්ද කියලා. ඔයාලට කැමති නම් මේක business account එකක් විදිහට හදා ගන්න පුළුවන්. මම මේක for myself කියන එකට දෙන්න. හරි එතකොට ඔයගෙන් අහනවා first name එකයි last name එකයි. දැන් ඔයාලට කරන්න තියෙන ඔයගේ නමේ මුල් කෑල්ලයි නමේ අග කෑල්ලයි මේ විදිහට දෙන්න. හරි මේ විදිහට මම මගේ නමේ මුල් කෑල්ලයි අග කෑල්ලයි එකතු කරන්න. හරි ඔයාගේ නමේ මුල් කෑල්ලයි අග කෑල්ලයි දුන්නාට පස්සේ ඔයාලා මෙන්න මෙතන තියෙන next button එක මේ විදිහට ක්ලික් කරන්න. හරි දැන් ඔයාගේ birthday එක මේ විදිහට අහනවා. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ birthday එක මෙතෙන් ඇතුළත් කරන්න. හරි මුලින්ම අපි date එක මේ විදිහට ඇතුළත් කරන්න. ඊට පස්සේ month එක. ඊට පස්සේ ඔයාගේ අවුරුද්ද මේ විදිහට ඇතුළත් කරන්න. හරි ඊට පස්සේ ඔයාගේ gen එක මෙතන තෝරන්න. ඔයා පිරිමි කෙනෙක් නම් male තෝරන්න, ගෑනු කෙනෙක් නම් female තෝරන්න. හරි මේ විදිහට මගේ විස්තර ටික ඇතුළත් කරාට පස්සේ මම කලින් වගේ මෙතන තියෙන next button එක මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ message එකක් ඔයාලට එනවා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩ ඔටෝම Gmail දෙයක් ඔයාලට හැදිලා තියෙනවා. ඔයාලට කැමති නම් මෙතන තියෙන Gmail එක use කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන create your own Gmail address කියන එකට ගිහිල්ලා ඔයාලට කැමති විදිහේ Gmail එකක් මෙතන දෙන්න. හරි මෙතෙන්ට ආවට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මීට කලින් කිසිම කෙනෙක් use කරලා නැති Gmail එකක් ඔයා ඇතුළත් කරන්න ඕනේ. ඔයා මෙතන ඔයාගේ නම ගහලා ඔයාලට කැමති විදිහට Gmail එක හැදුවට පස්සේ ඒගොල්ලෝ කියනවා ඒ වගේ Gmail එකක් තව තියෙනවා නම් ඒ විදිහට Gmail එකක් හදා ගන්න බෑ කියලා. ඔයාලට පුළුවන් ඒ විදිහට ඔයා දෙපාරක් තුන් පාරක් try කරලා බලන්න. ඔයාලට කැමති විදිහේ Gmail එකක් ඔයාලට ඇතුළත් කරගන්න පුළුවන් අනිවාර්යයෙන්ම. මම ඒ විදිහට මේක ඇතුළත් කරන්න යන්නේ නැහැ. මම මෙතන උඩ තියෙන Gmail එකක් දීලා මේකට log වෙන්න. හරි දැන් මට කරන්න තියෙන්නේ next button එක කලින් වගේම click කරන්න. හරි දැන් අපෙන් අහනවා password එක මේ විදිහට ඇතුළත් කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් උඩින් කියලා තියෙනවා විස්තර ටිකක්. ඒකේ letter තියෙන්න ඕනේ, number එකක් තියෙන්න ඕනේ, symbol එකක් තියෙන්න ඕනේ කියලා. මම ඒ විදිහට මගේ password එක මේ විදිහට ඇතුළත් කරන්න. හරි ඊට පස්සේ වගේ අහනවා මෙන්න මේ විදිහට ඔයාගේ මොබයිල් නම්බර් එක මෙතෙන් ඇඩ් කරන්න කියලා. ඔයාලට කැමති නම් මෙතෙන් ඔයාගේ මොබයිල් නම්බර් එක ඇඩ් කර හැකි. මම මේක ස්කිප් කරන්නම් මොකද මගේ මොබයිල් නම්බර් එකෙන් මම වෙනම Gmail හදලා තියෙන නිසා මට නැවතත් මේ Gmail එකට මගේ මොබයිල් නම්බර් එක ඇඩ් කරගන්න මට අවශ්‍යතාවයක් නැහැ. ඒක නිසා මම මේක ස්කිප් කරන්නම් මේ විදිහට. හරි ඔයාලට මේක ස්කිප් කරාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි හදපු අලුත් Gmail එක මෙතෙන් ඇඩ් වෙලා තියෙනවා. දැන් ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන next button එක මේ විදිහට ක්ලික් කරන්න.
හරි දැන් ඔයාලට බලා ගන්න පුළුවන් ඒගොල්ලොන්ගේ privacy and terms ටිකක් ඔයාලට දෙනවා. මෙන්න මේක ඔයාලට පල්ලෙහාට ඇවිල්ලා agree කියන එක ටච් කරාට පස්සේ අපේ account එක create වෙලා තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් දැන් මම අලුතෙන් හදපු Gmail එකෙන් ඔටෝම මේ විදිහට log වුණා. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන icon එක මේ විදිහට ටච් කරාට පස්සේ මගේ දැන් ඉන්න Gmail එක ඔයාලට බලා ගන්න පුළුවන්. මම අලුතෙන් හදපු Gmail එක මෙතන තියෙන්නේ. දැන් ඔයාලට අලුතෙන් Gmail එකක් හැදිලා තියෙනවා mobile phone එකට. දැන් ඔයාලට පුළුවන් කැමති විදිහට ඔයාගේ Gmail එක use කරන්න. හරි මං හිතනවා මේ වීඩියෝ එකට වැදගත් වෙන්නේ නැති කියලා. අනිවාර්යෙන්ම අපිව subscribe කරලා තියාගන්න මේ වගේ වීඩියෝ ඉස්සරහට නරඹන්න. එහෙනම් මේ වීඩියෝ එකෙන් ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.